හිස මුළු මනින්ම කුඩුපට්ටම් වී මොළ කෑලි එළියට පැන තිබුණා. හකුපාඩා කුඩු වී ගොස් දත් ඇඳි දෙකම හරස් අතට විහිදී විකෘති වී තිබෙනවා. උරිස්සට පැන අතපය සීරී නිල් පැහැගැන්වී තිබුණා. මොකෑ මහත්තයා, ඕක දිහා බලාගෙන සමත භාවනාවද? ඒ හඬින් මා පියවි සිහියට ආවා. ඒ ගුණේ අයියා. ඔහු ඇඳගෙන සිටිනා සරම සහ කමිසය ආවරණය වන අයුරින් ඉටිරෙදි ආවරණය පටලවා ගන්නට උනේ කොන්ක්‍රීට් ලෑල්ල මත තබා තිබුණු කුඩු වී ගිය මලසිරුර දෙස අකමැත්තෙන්ෙන් බලා, මුන් යන්න පුළුවන් උපරිම වේගෙට ගිහින් මොනවද අන්තිමට හම්බ වෙන්නේ? කාල කන්නි. මුන් හිතන්නේ එහෙම ගිහින් වැඩ්ඩෝ වෙන්න. මෙහෙම කුඩු පට්ටම් වෙලා ඉස්පිරිතාලෙකට යනවා. ඊට පස්සේ මේ විදිහට අවසානයේ එම්බාම් ලෑල්ලක් උඩ හෙළු බැලි වෙනවා. දොස් පවරන්නට වූ විට ඔහුට නුදුරු හිස් ලෑල්ලේ වාඩි වුණු මම හුම්මිටි තබන්නට වුණා. මං සුසිල් සේනාරත්න. පියාගෙන් පසු මල් ශාලාව මට උරුම වුණත් හර්ස් රථයේ දමාගෙන මිනි රැගෙන යන රාජකාරිය පමණක් මා විසින් ඉටු කළේ අනික් සියලුම රාජකාරී වසර ගණනාවක සිට කරගෙන ආ ගුණේ අයියා වෙතම පවරමින්. මොනතරම් විකෘති වුණත් කඩා බිඳ ඇදහැර කෙසේ හෝ සාමාන්‍ය තත්වයකට මිනියක් හදන්නට අති දක්ෂයෙක් වූ ගුණේ බැරිම මොහොතක මිසක් මිනියක් සීල් නොකර සිටීමට උත්සාහ කළ පුද්ගලයෙක් වුණත් අද හවසලද මේ මිනියේ උඩුකය අනිවාර්යෙන් සීල් කළ යුතු බව ඔහු ඉඳුරා පවසන්නට වුණේ මිනිය රෝහලේදී දුටු විගසමයි. එහෙම කොහොමද? මේ අපේ එකම මල්ලි. එන අය ලස්සනට දකින්න ඕන. එතන සිටි තරුණියක් නුරුස්සුම් අයුරින් එලෙස පැවසූ විට කට පුරවාගෙන සිටි බුලත් කෙල රෝහල් කානුවට අතහැරිය ගුණේ, එහෙනම් මෙහෙම්මම උස්සලා පෙට්ටියට දාලා අරගෙන යන්න ඕන. එහෙම නැත්තම් වෙන මල් ශාලාවකට අරන් යන්න. මූණ කට කුඩු වෙලා මැරෙන්න කලින් මල ගෙදර එන අය මල්ලිව දැකලත් නැතුව ඇතිනේ. එසේ පැවසුවේ තරුණිය සහ අනෙක් අයට කට උත්තර නැති කරමින් වූ විට එතන සිටි මැති වයසේ පුද්ගලයෙක් තරුණියගේ කතාවට සමාවගෙන හැකි ආකාරයට මරණය සූදානම් කර දෙන ලෙස ඉල්ලා සිටි නිසා මල් ශාලාවට රැගෙන විත් දැන් පුරා පැයකට වැඩි ගෙවී ගියත් ඕම්මම ගලාගෙන යන ලේ ගිය දෙන් චූටි මහත්තයා වෙන මොනවා කරන්නද? එසේ පවසා ගුණේ විසින් ගලාගෙන එන රුධිරය භාජනයකට වැක්කිරෙන්නට ඉඩ හැර තිබුණා. හේ මිනිසුන්ට කියන්න තියෙන්නේ මේක පුළුවන් තරම් ඉක්මනට වලදාන්න කියලා. තවත් පුරා පැය ගණනක් මහන්සි වී සූදානම් කළ මිනිය පෙට්ටියට දමා පපුවට ඉහළ කොටස මුද්‍රා තබන ගමන් ගුණේ අයියා පවසන්නට වූ විට මා අතරැඳි ඔරලෝසුව දෙස බලන්නට වුණා. වේලාව රාත්‍රී 7:45 ලෙස එහි සටහන් වී තිබුණා. අර ආච්චිගේ මිනිය අද රෑ කීයට හරි ඉල්ලුවානේ. නැත්තම් මාත් එනවා යන්න. මිනිය පටවා අවසානයේ ගුණේ එලෙස පැවසුවේ මින් මොහොතකට කලින් මල් ශාලාවට ගෙන ආ මිනිය දෙස බලමින්.
අයියා ඔක කරන්න. මං මේක බාර දීලා එන්නම්. වැඩි ඈතක නෙවෙයිනේ. ගොමුනේ. එසේ පැවසූ මා රථය පනගන්වාගෙන ඉදිරියට ගමන් කරන්නට වුණේ සැහැල්ලු මනසින් යුතුවයි. මිනියක් රැගෙන සැහැල්ලු මනසින්? ඒ අසා ඔබ මට සිනා සේවි. නමුත් කුඩා කල සිට සිය ගණනකගේ මරණ දැකපුරුදු මාහට මිනියක් යනු හුදෙක් මිනියක්ම වූ නිසා බියවීමට හෝ තිගැස්සීමට කිසිම ආකාරයක හේතුවක් තිබුණේ නෑ. ඉදිරියෙන් දැල්වෙනා විදුලි පන්දම් එලියක් සහ කාකි යුනිෆෝම් ඇස ගැටුණුමා වාහනය පසෙකට කර නතර කළ සැනින් කොහෙට දරන් යන්නේ? මාගේ ජනේලේ අසලින් පිටුපස බලා ඇසූ එක් නිලධාරියෙක් එසේ ඇසූ විට ඊයේ රෑ ටවුන් එකේදී හැප්පිලා මැරුණු එක. ගොමගොම ඉස්කෝලේ කිට්ටුවට අරන් යන්නේ. මා සිනා මුසුව පැවසූ විට එහෙමද? මේ යකාගේ බයික් එක අන්න පොලිසියේ කුඩේ කුඩු පිස්සු යක්කු. මුන් තනියම මැරෙන්නෙත් නෑ. තව උන්වත් මරාගෙන මැරෙන්නේ. හරි ඔයා යන්න. අපුල සහගතව එසේ කියූ නිලධාරියා වාහනයට කුඩා තට්ටුවක් දැමූ විට දැන් ඉතින් මැරිලානේ. මොකද කිව්වා කියලා මැරුණ එකාට ඇහෙනවද? සිතින් දොස් තබමින් මා නැවතත් ගමන ආරම්භ කළා. ඉඳ හිට ඉදිරියෙන් පැමිණෙන මෝටර් සයිකලයක් හෝ ත්‍රිවිලර් රථයක් හැර වෙන කිසිම දෙයක් නැති පාර දිගේ මං වාහනේ හෙමින් ඉදිරියට ගෙන යන්නට වුණේ පරිස්සමට ගෙනියන්න වෙයි කියලා ගුණේ අයියා කියපු වදන් අකුරට සිහි කරමින්. ඒ සමගම වේගයෙන් යමක් වාහනේ වදිනවා දැනුණුමා වහාම තිරිංග තද කළත් ඒ වේගය ඔරොත්තු නොදුන් මිනි පෙට්ටිය මදක් වේගයෙන් තල්ලු වී ඇවිත් රියදුරු අසුනේ වැදී නතර වුණේ දඩාස් හඬක් නගමින්. කවුද ඒ වැදුනේ? ජීවිතේ ප්‍රථම වතාවට මං බය වුණා. වහාම දොර ඇරලා එළියට බැහැලා ඉදිරිය බිම සහ වටපිට බලන්නට වුණේ වාහනයට වැදුණු දේ ගැන දැන ගැනීමට වුණත් කිසි දෙයක් නැහනේ. මට කියවුණත් යමක් තදින් වැදුණු වගට සාක්ෂි දරමින් වාහන බොනට්ටුවේ තැනක් ඇතුළට එබී ගොස් තිබුණා. මොකෙක් කරි සතෙක්වත් වැදුණද? එසේ සිතූ මා වාහනේ යටටත් එබී බැලුවත් කිසිම සත්වයෙකුගේ ඉඟියක්වත් නොලද නිසාම අත්ඔරලෝසුව වාහන එළියට ලං කර වෙලාව බලන්නට වුණේ ගැහෙන හදින්. එහි රාත්‍රී 9:40 සඳහන්ව තිබුණු දුටු විට ඉක්මන් කර යලිත් වාහනයට නැග දොර වසා ගත්තත් මිනි පෙට්ටිය රියදුරු අසුනේ වැදී අසුන ඉදිරියට බර වී තිබූ නිසා හැකි වෙර යොදා පෙට්ටිය මදක් පිටුපසට තල්ලු කර රථය පනගන්වාගෙන ඉදිරියට ගත් විට වාහනේ පිටුපස රෝදයක් උස ඇති දෙයක් උඩින් ගමන් කළාක් මෙන් හැඟුණු නිසා යලිත් එය නවතා රථයෙන් බැස බලන්නට වුණත් කිසිවක් නැති බව යලිත් පසක් කරගෙන යලිත් ගමන පටන් ගත්තේ පෙර කවරදාවත් අත් නොවිඳ තිබූ තැතිගැන්මකින්. තවත් මීටර් කීපයක් ගමන් කරනා විට දකුණු පස ඇති කනත්ත සිහියට ආ නිසාමදෝ මා වාහනයේ වේගය තරමක් වැඩි කර ගමන් කරන්නට වුණා.
සුදු සරමක් සහ කමිසයක් ඇඳගත් අයෙක් පාර හරහා මාරු වී කනත්ත දෙසට ගමන් කරනවත් තටු ගසනා කුකුලෙකු අතින් එල්ලාගෙන යනවත් දුටුමා දෙවියන් සිහි කරමින් යලිත් වේගයෙන් ඉදිරියට පැද වූ රථය මලගෙදර මිදුලේ නවතා තදින් හුස්ම අල්ලාගෙන පිට කරන්නට වුණේ කිසිවෙකුට මාගේ වෙනසක් පෙනී වී යන ලැජ්ජා සහගත බියෙන්. අපි ඒත් කතා වුණේ මොකද පරක්කු කියලා. එහි සිටි අය එසේ පවසමින් මා සමග එකතු වී නෑදෑ හිතමිතුරන්ගේ ශෝකාලාපය මැද මිනිය බා සාලයේ මැද තබන්නට වූ විට පාර හොයාගන්න ටිකක් අමාරු වුණා. එසේ පවසා පෙට්ටියේ මුද්‍රා නොකර තිබුණු කොටස පරිස්සමින් විවෘත කළ මාහට උවමනා වුණේ හැකි ඉක්මනින්ම එතනින් පිටව ආපසු පැමිණීමට වුණත් එකිනෙක පටලවා තිබුණු මිනියේ දෑත්වල යම් ඇදවීමක් දුටුමා ඊටාම පරිස්සමට එය යලිත් සකසනා ගමන් අසන්නට වුණේ අවසන් කටයුතු පිළිබඳවයි. ඔවුන් කිසිවක් පැවසුවත් එය පැහැදිලිව අසා ගැනීමට තරම් හොඳ මානසික මට්ටමක් නොවුණු මම ඔවුන්ගේ වචන මොනවාද නොදැනම එහෙමද හා හොඳයි යන වචන කියා අඩියට දෙකට වාහනයට ගොඩ වී දිගු සුසුමක් පිට කළේ එතෙක් වෙලා හුස්ම හිරවීමෙන් තිබූ ලය සැහැල්ලු කරමින්. ඝන අන්ධකාරයේ කපාගෙන වේගයෙන් ඇදෙනා රථය දැන් මාගේ පාලනයෙන් තොරව යන්නාක් මෙන් හැඟෙන්නට වූ විටදී වේගයෙන් තිරිංග තද කළේ කළ හැකි හොඳම දේ එය වන නිසාමයි. තිරිංග තද කළත් පැමිණි වේගයටම මීටර් කීපයක් ඉදිරියට ඇදුණු වාහනය පාර හරහා ගොස් අගලකට වැටි නැවතී ගියේ බොනට්ටුවෙන් බොල් හඬක් නංවමින්. මාගේ නළලත තරමක් තදින් සුක්කානමේ වැදී යන්තම් සීරී ගියා. තවත් මොහොතක් සුළු වෙලාවක් සුක්කානම මතම හිස තබාගෙන සිට අමාරුවෙන් දොර ඇරගෙන එළියට බැසගත් මා වටපිට බලන්නට වුණේ අමුතු බියකින්. වාහනේ නැවතී ගොස් තිබුණේ හරියටම කනත්ත ඉදිරියේ බව දුටු විට මාගේ බිය දෙගුණ තෙගුණ වන්නට වුණේ નિરાයාසයෙන්. කනත්තේ යම් තැනකින් එසේත් නැතිනම් කෙළවරක යම් ඡායාවක් ගිනි ගොඩක් දුටු මම පියවරින් එතනට යන්නට වුණේ කාගේ හෝ උදව් ලබා ගැනීමේ දැඩි අදිටනින්. නමුත් එතන තිබුණු දෙයින් මා තවත් බිය වූ බව නම් කිව යුතුමයි. අලුතෙන් වල දැමූ මිනි කන්දක් උඩ ගොක්කොළ වලින් සාදන ලද පිදේනි තටුවක්. ගෙල කපා දැමූ කුකුලෙක් එහි වූ බව නිවී යාමට ආසන්න පන්දම් එළියෙන් මා පැහැදිලිවම දුටුවා. තව තප්පරයක් හෝ එතන රැඳී සිටීමට ශක්තියක් නැති මම වහාම දිවගොස් රථයට නැගී එය පණ ගන්වාගෙන ඉදිරියට පිටුපසට කිහිප වරක් ගනිමින් මහත් වෑයමක් දරා වාහන බද ජරබර නගන විටදී යලිත් මහා මාර්ගයට ගැනීමට සමත් වුණා. ජීවිතේ පළවෙනි වතාවට බය ගුල්ලෙකුසේ පලා යෑමට පටන් ගත්තේ වේගයෙන්. අනේ ගුණේ අයියවත් හිටියනම් කියා මා සිත කෑ ගසනා විටදී මා ක්‍රමයෙන් වාහනේ වේගය වැඩි කළේ දැන් කොතනකම හෝ හැප්පී මා කුඩු පට්ටම් වී යනු නියත බව සිතෙනා මූසල සිටිවිල්ලෙන්.
අතුරු පාරෙන් පැමිණ ප්‍රධාන පාරට රථය හරවාගෙන මද දුරක් ඉදිරියට ආමා මහා මගදුටු රුවක් නිසා යලිත් වේගයෙන් තිරිංග තද කළේ දැඩි සතුටකින්. ගුණේ අයියේ එසේ කියා මා කෑ ගැසූ විටදී මොනවදෝ පවසමින් වාහනේ අසලට දුවගෙන ආ ඔහු පුංචි මහත්තයා මොකද වුනේ? ඒත් මට හිතුණා මොකක් හරි කරදරයක් කියලා. කවදාවත්ම මෙහෙම පරක්කු වෙලා නැහැ. බලන් ඉඳලා බැරිම තැන මම මේ පයින්ම ආවේ. කොහෙන් හරි මාව දකීවිනේ කියලා. ඔහු පවසන්නට වුණේ මා දෙස කුතුහලයෙන් සහ වාහනේ දෙස පුදුමයෙන් බලමින්. ගුණේ අයියා මා ළඟ සිටිනා විටදී දැන් බියවීමට කිසිදු හේතුවක් නොමැති නිසා මා සෙමින් සියල්ල ඔහුට පවසන්නට වුණා. මොකෙක් හරි වාහනේ වැදුනා. මේ බලන්නකෝ බොනට් එකත් ඇලිලා. ඒත් මොකෙක්වත් හිටියේ නැහනේ. මං හැම තැනම බැලුවා. කවුද සුදු ඇඳගත්ත කෙනෙකුත් කුකුලෙකුත් අතින් එල්ලගෙන කනත්තට ගියා. අනේ මන්දගුණේ අයියේ කවදාවත් නැතුව මං ඇත්තටම බය වුණානේ. පෙර කිසිම දිනක මා මෙලෙස නොදුටු නිසාදෝ ගුණේ අයියා පුදුමයෙන් මෙන් මා දෙස බලා මහත්තයාගේ හිත ගැස්සිලා. අපි ආපහු යන්. ඔහොමම ගෙදර යන්කෝ. එසේ පවසා ඔහු මා සමග රථයට ගොඩ වුණේ වැඩි කතා බහකින් තොරවම වූ විට මේකේ දැන් අර ආච්චිගේ මිනිහ ගෙනියන්න බෑනේ. අනික් කාර් එකකට බැටරිය දාලා ස්ටාර්ට් කරගමු. එසේ පවසා මල් ශාලාව පෙනෙනා දුර ඇති මාගේ නිවසේ මිදුලේ වාහනේ නතර කළ විට මේ කලබලේ ආච්චිගේ මිනිහ ගෙනියන්න ඕනන්නේ නෑ. එලි වෙලා ගෙනියන්න. මොකද වේලාසන ගෙනිච්ච කියලා ආච්චිට ආපහු පණ එනවද? මිනිස්සෙක් මැරුණහම මිනිස්යාගේ කුණ ගැන තීරණය කරන්නේ අනික් මිනිස්සු. උන්ට ඕන විදිහට අපි කුණට සෙන්ට් පවුඩර් ගහන්නේ. මැරිච්ච මිනිහා දන්නේ නෑ තමන්ගේ කුණට මොකද වෙන්නේ කියලා. පණක් නැති මලකුණක්. හැබැයි මිනියට කරන විගඩන් සේරම මැරුණ මිනිස්සු බලාගෙන ඉන්නවා. මහත්තයා දැන් නාලා නිදාගන්න. උදේට මිනිහ අරන් යන්. එසේ පැවසූ ගුණේ අයියා වාහනේ යතුරුද මගෙන් ලබාගෙන යලිත් මල් ශාලාව දෙසට ගියේ මගේ සිතට සැනසීමක් ලබා දෙමින්. පසුදා උදෑසන වන විට ලා උණක් හිස කැක්කුමක් තිබුණත් වේදනා නාශක පෙති දෙකක් ලබාගෙන මං මල් ශාලාවට පිටව ගියත් ඉදිරි දොර වසා තිබෙනා දුටු නිසා ගුණේ අයියාගේ කාමරයේ ඇති පිටුපසින් ඇතුළට ගිය මගේ සිතට සැනසීමක් ලැබුණේ බාර දීමට උවමනා ආච්චිගේ මිනිය සකසා තිබුණු නිසයි. දැන් කල යුත්තේ එය පෙට්ටියට බහා රැගෙන යාම පමණයි. ගුණේ අයියාට කීප වරක් කතා කළත් ඔහුගෙන් ප්‍රතිචාරයක් නොලදමා අඩවන් කර තිබූ දොරෙන් ඔහුගේ කාමරයට එබුණේ ගුණේ අයියා නිදිද අසමින්. දෙදන බිම නමාගෙන ඇඳ මත හිස තබාගෙන සිටිනා ඔහුව දුටුමා අයියේ මොකද අසනීපයක්ද? එසේ විමසමින් ඉක්මන් අයුරට ගොස් ඒ උරහිසකට අත තැබුවත් තැබූ අත වහාම ඉවතට ගත්තේ අයිස් තරමට ඒ ශරීරය සීතල වී තිබූ නිසයි. අයියේ ගුණේ අයියේ මගේ වචන උගුරේම හිරවෙන විට අපහසුවෙන්
ඔහුට යලිත් කතා කළ මා පාර විරුද්ධ පස වෙළඳ සැලේ සේවකයෙකු වහාම රෝහල් නිල නිවාසයකට පිටත් කළේ මාගේ මිත්‍ර වෛද්‍යවරයාට පැමිණෙන ලෙස පණිවිඩ යවමින්. මැරිලා සෑහෙන වෙලාවක් ගිහින් කෝකටත් පැමිණිල්ල දාලා බොඩි එක කපන්න වෙයි. එම වදන් ඇසූ මාහට ඇති වූ කම්පනය දරාගත නොහැකි තැන හඬා වැටුනේ ගුණේ අයියා ගැන ඇති වූ අධික ශෝකයකින්. හાર્ට් ඇටැක් එකක් ඇවිල්ලා තියෙන්නේ. රෑ 9ත් 10ත් අතර මැරිලා තියෙන්නේ. මරණ පරීක්ෂකවරයාගේ ප්‍රකාශය ඇසූ සැනින්ම දෑතින්ම හිස බදාගෙන එතන අසුනක වාඩි වුණේ මා පමණක් දන්නා අද්භූත සිදුවීම් මාලාවක් හිස වටා භ්‍රමණය වන විටදී. ඔහුගේ මිය යාමත් මාගේ වාහනයේ කිසිවකු වැදීමත් අද්භූත සුදු ඇඳගත් අයෙක් පාර මාරුවීමත් එකම සිදුවීමක් මෙන් සිතෙන්නට වූ විට දෙයනේ මගේ වාහනේ ඔන්න හැප්පුණා මෙන්න හැප්පුණා කියලා හිතෙනකොට ගුණේ අයියා මාව බේරගන්න ආවා. එයා මැරිලත් මාව බේරගන්න ආවා. සිත එලෙස කෑ ගසනා විට ඔහුගේ අවසන් කටයුතු හැකි උපරිම අයුරින් ඉටු කිරීමට වග බලාගත්තේ මාගේ පියාට පසු මාගේ ජීවිතයේ දුක සැප බෙදාගත් එකම පුද්ගලයා ඔහු නිසයි. සිය ගණනක් මලමිනී හැඩ කළ ඔහුගේ දෑත්වලට සුදු මේස් තමා ලා කහපාට ජාතික ඇඳුම අන්දවා අවසන් වතාවට පහත් වී ඔහුගේ සීතල නළලත ඊටාම ගෞරවයෙන් සිපගත් මා යලි කිසිම දිනක කිසිවෙකුගේ මලමිනියක අතවත් නොතැබීමට හිත හදාගත්තේ මැරුණු මිනිස්සු බලාගෙන ඉන්නවා. ගුණේ අයියා මියගොස් සිටියේදී පැමිණ පැවසූ එම වදන් නිසයි.